ආයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. අද අපි ගෙනල්ලා තියෙන්නේ නයා sarungalyak. මම කලින් දාපු නයා sarungalයට හොඳ ප්‍රතිචාර තියෙනවා. ඒක 2,50,000ක් විතර බලලා තියෙනවා. ඒකෙන්ද මේ නයා sarungalyak මම එහෙම බලයි කියලා හිතනවා. මේකේ නැට්ට මම දැම්ම අඩි 35ක් විතර දිගට. මේ ටිකේ නම් මේ නැට්ටේ යට ටික කැල්ලලා තියෙන්නේ. අන්තිමට දාන ක්ලිප් එකේ සම්පූර්ණ නැට්ට තියෙයි. අපි එහෙනම් උඩ යන ටික බලලා sarungalyak හදන වීඩියෝ එකට මම මේ අරින්නේ නයිලෝන් නූලකින් මම එහෙම අර සයිස් කියන්න දන්නේ නැහැ මේක මේ අවුරුදු ගානක් පරණ නූලක් ඒකින්ද මේ ඒකේ උප්පැන්න සාදිකේ මම දන්නේ නැහැ. ඔන්න දැන් තියෙනවා අඩි 35ක විතර දිගට දාපු නයා sarungalyak මේක සුපිරියට උඩ ගියා. ආයි සුපිරියටම තිබ්බා. කිසි අවුලක් නැහැ. ඊගාට මම දාන්න ලොකු උණ තට්ටුවක් හැදුවා. nayek එකත් garbage bag වලින් එහෙම දාලා අපි ඒක වීඩියෝ එකක් ගේන්නම්. මට කම්මැලි මේ වීඩියෝ එඩිට් කරන්න. ඒකයි මේ වීඩියෝ පරක් වෙන්නේ හදලා තියෙන වීඩියෝ. ඔන්න බොයිස් නයා sarungalyak හදන්න තමයි යන්නේ. මම මේ ඉරට 4ක් අරන් තියෙනවා. මේ එක ඉරට්ටක් සෙන්ටිමීටර් 70ක් දිගයි. හරිද? අපි ඉරට 4න් එක ඉරට්ටක් විතරක් හයිය පැත්ත උඩට දානවා. මෙන්න මේ විදිහට හයිය පැත්ත උඩට දාලා හයිය නැති පැත්ත යටට දා ගන්නවා. ඒ කියන්නේ ඉරටු 3ක් තියෙන්නේ. හයිය පැත්ත එකම විදියට එකක් විතරක් හයිය නැති පැත්ත වැටෙනවා. කියුප් එක තේරුණා දන්නේ නැහැ කොහොම හරි එහෙම වෙනවා. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදියට අපිට ගැට ගහ ගන්න ශ්‍රණික මම මේ යටේ නම් උඩට ගැට ගන්නනේ. එතකොට ටිකක් ලේසි මට. කැමරාවට පේන්න එපා බොයිස්. මේ කැමරාවේ පොඩ්ඩක් ફોකස් ගිහිල්ලානේ. අවුලන්නේ. ඔන්න අපිට උතා ගන්න තමයි තියෙන්නේ මේ විදියට. මම ඒක ස්පීඩ් කරන්න. හරි අපි හාට් අලංකාරවත් විදියට ගැට ගහගත්තා. මේ හාට් එක සෙන්ටිමීටර 70යි. ඊට පස්සේ තියෙන්නේ අපිට උඩ අද්දවේ ගැට ගන්න මේ එක ඉරට්ටක දිග සෙන්ටිමීටර් 36යි. හරිද? සෙන්ටිමීටර් 36ක් දිගයි එක ඉරට්ටක්. ඊට පස්සේ ඔය ගැට ගහන පරතරය තමයි සෙන්ටිමීටර් 8ක්. සෙන්ටිමීටර් 8ක් ඉරටු දෙක එකට තියලා තමයි ගැට ගහගන්නේ. ඊට පස්සේ අපිට බැලන්ස් බලා ගන්න ඕනේ. බැලන්ස් බලාගන්නේ මෙන්න මේ විදිහට දෙපැත්තම එක සමානද කියලා බලනවා. අපි මැද නූල ගැට ගහගෙන. ඊට පස්සේ අර කිරල බලන සීන් එක මේක වැය කරන්නේ නැහැ. කිරල බලන සීන් එක ඉරටු වල කරන්න අවශ්‍ය නැහැ. ඔයා හරි එක සමාන ඉරටු දෙකක් ගත්තා නම් මොකද දැන් කිරල බලන අර අපි නූල බැලන්ස් කරනවා කියලා එකක් කරන්නේ. ඒක කරද්දී දැන් බර වැඩි වුණොත් ඉරට රහින්න වෙනවනේ. එතකොට sarungalයේ දරා ගැනීමේ ශක්තිය අඩු වෙන හින්දා එහෙම අපි රහින්නේ නැහැ ඉරටු වල. හරියට මෙන්න මේ වගේ මැදින් මැදවාගෙන නූලක් දා ගන්න තමයි තියෙන්නේ. කම්මඩ ඊට පස්සෙත් ඔයාලට ඕන නම් හරියට මෙන්න මේ වගේ තියෙයිද කියලා බලන්න. වෙන්න මෙහෙම මේ පැත්ත බැලුවා. මේ පැත්ත ගානට තියෙනවා. ඕකේ. ඊට පස්සේ අපිට ඊගාව එක බැඳ ගන්න තියෙන්නේ මෙන්න මේක සෙන්ටිමීටර් 30යි ටික. හරිද? මේක මම ගැට ගහගන්නේ සෙන්ටිමීටර් 8ක් තියලා තමයි ගැට ගහගන්නේ මේකත්. ඔය බැඳ ගන්න කොටස සෙන්ටිමීටර් 8ක් තියෙනවා. එන්නේ විදියට මේකත් ගැම්මට උතා ගන්න ඕනි අපි. ගාට එක සමානව එක පැත්තට ඉරටු දෙක ගැට ගහ මෙතන ගැට ගහ ගන්නවත් තියෙන්න ඕනේ. නැත්තම් එකක් කරහටයි එකක් කෙලිනුයි තිබෙන්නේ බෑ. එතකොට sarungalyak හදනකොට අංජ බජල් වෙන්නේ අර නිකන් අංග විකල sarungalyak හැදෙන්නේ. එතකොට තමයි ඉරටු දෙක සමානව නැතුව එක එක පැති වලට ඉරටු තිබ්බහම අන්න දැන් අපි ඒකත් හරියට ගැට ගහගත්ත හරිය මැදින් බැලන්ස් බැලුවා මෙන්න මේ විදිහට. සුපිරියට තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ දෙකම ඉහාටෙන් ගැට ගහ ගන්න තමයි. අන්න දැන් මම ඉහාටෙන් ගැට ගහ ගන්නවා. මෙතන ඉඳන් උඩ ඉඳන් සෙන්ටිමීටර 22ක් පල්ලට අරගෙන තමයි ගැට ගහගන්නේ. ඒ කියන්නේ උඩ ඉහාටේ ඉඳන් සෙන්ටිමීටර 22ක් පල්ලට අරගෙන අපි යට ඉඳන් ගැට ගහනවා නම් සෙන්ටිමීටර 48ක් උඩට අරගෙන තමයි ගැට ගහගන්නේ.
ඒ විදිහට මෙන්න මේ විදිහට අපි ගැට ගන්නවා කැම්මඩ එක. මට ගේමින් channel එකේ හින්දා ඒක වචන ගොඩක් කියනවා. sorry. ඉස්සලා කියපු එක තේරුන්නේ නැත්නම් මම ගැට ගහගන්නේ සෙන්ටිමීටර් උඩ ඉඳන් නයාගේ ඔළුව පැත්තේ ඉඳන් සෙන්ටිමීටර් 22ක් පල්ලට අරගෙන ඊට පස්සේ අපි ගැට ගහ ගන්නවා යට කෑල්ල ගැට ගහ ගන්නකොටත් අර උඩ අත්බම්බි ගැට ගහගත්ත පැත්තටම තියෙන්න ඕනේ. හරිද? යටට නෙවෙයි උඩ අත්බම්බි ගැට ගහගත්ත පැත්තටමයි තියෙන්න ඕනේ. නැත්නම් ඒකත් නිකන් අංජබජල ළඟ විකල සරුංගලයක් හැදෙන්න හේතුවක් වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ ඔය ගැට ගහන ගමනොත් ඔයා බැලන්ස් තියෙද කියලා බලන්න අර දෙපැත්තම එක සමානට තියෙනවද කියලා. කොච්චර අපි හරියට ගැටේ ගැහුවත් ගැටේ වෙන හඳේ වගේ හරියකට ගිහින් තියෙන අවස්ථා තියෙනවනේ ඔයාලට. අනිවාර්යෙන් එහෙම වෙනවා. ඒවත් බැලන්ස් බලන්න. නයා කියන සරුංගලේ කොහොම හරි උඩ යනවා. කොහොම හැදුවත් උඩ යන සීන් එකේ තියෙන්නේ නෑ. ඊට පස්සේ උඩ ගිහින් බුරි ගහන සීන් එක නැති කරගන්න එක තමයි හැකියාව කියන්නේ. ඊට පස්සේ තියෙන්නේ මම මෙන්න මේ අමතර නූලක් දාගන්නවා. මෙන්න මෙහෙම එකක්. මේක දාගන්නේ මට සරුංගලේ හදන්න ලේසි වෙන්නේ. ඔයාලට ලේසි මෙහෙම දාගත්තා. හරිද? මේ නූලේ දිග තමයි සෙන්ටිමීටර් 39ක්. හරිද? මෙන්න මේ විදිහට දාගන්නවා අපි නූලක්. මේක අවශ්‍ය නැහැ. මේක අල්ලලා දාන්න පුළුවන් අන්තිමට. මාත් මේක අල්ලලා දානවා අන්තිමට. මේම ගැට ගහගෙන ඒකේ ආපැත්තෙනුත් මෙන්න මේ විදිහට අද ගන්න ඕනි. නෑ දැන් පේනව නේද මේ ඉරටු හින්දා මේක නිකන් හඳ ඇඹරිලා තියෙන්නේ. මොකද්ද කිරිපණු අමාරු හැදිලා වගේ සරුංගලයට තියෙන්නේ. එම සීන් එකක් තියෙනවා. ඒක ගලන් ගඩ දේවල් නෙමෙයි. ඔක බිම තියලා හැදුවා නම් ඔහොම පේන්නේ. මම අතේ තියාගෙන හදන හින්දා තමයි ඉරටු දෙක දෙපැත්තට ගිහින් තියෙන්නේ. ඒක හදලා ඉවරනකොට සුපිරියට එනවා. ඊට පස්සේ දැන් අපිට අර සාමාන්‍ය මම ඔය හදන ඉරටු පට්ට වගේ උඩ කොටසකට ගහ ගන්න තියෙන්නේ. උඩ කොටස ගැට ගහගන්නේ මම මෙන්න මේ ගැට ගහන නූල ගැට ගහගන්නේ සෙන්ටිමීටර් 12ක් ඉඩ තියලා යට නූල ගැට ගහපු තැන ඉඳන් සෙන්ටිමීටර් 12ක් ඉඩ තියලා තමයි මේ නූල ගැට ගහගන්නේ. ඊට පස්සේ මම මෙන්න මෙහෙම අදිනවා උඩට නූල. ඒ නූලේ දිග සෙන්ටිමීටර් 29යි. මේ නූලේ දිග සෙන්ටිමීටර් 29යි. මේ විදිහට ගැටක් ගහ ගන්න ඕනි සුපිරියට. මේ නූලෙන් තමයි අපි නායගේ බොක්ක හදාගන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මිම්ම අරගෙන එහා පැත්තෙන් ගැට ගහ ගන්න ඕනේ. මේක එන අමාරු වැඩක්. හරිද? මේක පළවෙනි සැරේ ඔයාලට පොඩ්ඩක් හරි දශමයක් හරි මිස් වුණා කියලා හිතුනොත් මේ මටත් මිස් වෙනවා. එහෙම හිතුනොත් ආයිත් නැල්ල අරගෙන හරියට ඇදලා ගන්න. මේකෙන් තමයි හොඳටම බොක් වෙන්නේ. ඒ වගේම සරුංගලේ බුරි ගහන අර එක තැනක් ගහගෙන අපෝ ඒව මතක් කරන්න බෑ. ඒ වගේ ඒවා වෙන්නේම ඔන්න ඔතන මෙව කරගත්තා. මේක බොයිස් මේ උඩින් ගැට ගහලත් හදන්න පුළුවන්. ඉස්සලාම උඩ ගැට ගහලත් හදන්න පුළුවන්. හරිද? එතකොට අත්බමේ කල්ල යන අවස්ථා තියෙනවා. ඔය අපි ගැට ගහන අත්බමේ හුටස් ගාලා කල්ල ගියාම මම මේ හදන්නේ තේලිච්ච ඉරටු වලින්. කල්ල ගියාම කොහොමද දැනෙන සතුට? ඔය දැක්කනේ ඉතින් අංග විකල සරුංගලයක් දැන් අපිට හැදිලා තියෙන්නේ. දැන් කරන්නේ බොයිස් මම අර නයාගේ මේ අත්බම්බ දෙක සම්බන්ධ කරන එක විදිහට. ඔයාලා කැමති නැත් මේ අර නූලට කැමති නැත්නම් ඒ නූල දාගන්න ඕනේ නැහැ. මේ අදින නූලේ ටික තමයි සෙන්ටිමීටර 18ක්. අර නිකන් අර මම ගැට ගහලා තියෙන මම කපනවා කිව්වේ. ඒ නූල ඔයාලා කැමති නැත්නම් ගැට ගහන්න එපා. මෙන්න මේක ගැට ගහගන්න මේක දිග සෙන්ටිමීටර 18යි. හරි එහෙම ගැට ගහගෙන එහා පැත්තටත් අපි මේ විදියට මේ පැත්තේ මින්ම අරගෙන ගැට ගහ ගන්නවා එහා පැත්තත්. පොඩ්ඩක් ඉතින් එහෙම වෙනවා. මෙහෙම අමාරුයි. මෙහෙම බිම තියන්න නැතුව සරුංගලයක් හදන්න. ඔන්න ඔහම අපිට දැන් පැති දෙකම ගැට ගහගත්ත හැකි. දැන් ඔයාලට තේරෙනවා ඇති මේක හදන ගමන් නම් ඉන්නේ. ඔයාලට තේරෙනවා ඇති අර නූල අර මං ඉස්සලා කඩලා දානවා කියලා අයින් කරනවා කියලා කියපු නූල පාතින් තියෙන්නේ. ඒ වගේම මේක ටිකක් බුරුල්ලට වගේ ඇති. ඒක ගණන් ගන්න එපා. ඒක අපි අයින් කරලා දානවා. දැන් ඔන්න මං මේ සරුංගලේ හදලා ඉවරයි. දැන් මේ නූල් කෑල්ල කඩලා අයින් කරන්න ඕනි. මං අමතර නූල් ටිකකුත් දාගත්තා ඉතින්. මේ මෙන්න මේ
නූල් කෑල්ල වැඩක් නැහැ. ඒක ගොඩක් මෙව්වේ මේ අපේ නයා සරුංගලයට පාතින් තියලා ඔයාලට පේනවද? ඒකින්ද මේ නූල් කෑල්ල අපි කඩලා අයින් කරන්න ඕනේ. අයින් කරාට පස්සේ අපිට සරුංගලය අලව ගන්න තමයි තියෙන්නේ. මම මේක අලවන හැටි කියන්නේ නැහැ. මොකද නයා සරුංගලයක් අලවනවා කියන්නේ මහා එපා කරපු දෙයක්. හරිද? ඒකින්ද අලවනවා කියන විදියක් නැහැ. අලවනවා කියන්න ඔයාලගේ ගොඩාක් කැමැත්තක් තියෙනවා නම් මම තව සරුංගලයක් අලවනවත් එක්ක ගේන්න. ඔය වීඩියෝ එක ස්කිප් නොකර කස්ටිය බලනවා නම් එහෙම මහන්සි වෙලා වැඩක් කරන්න පුළුවන්. බලන ඩියුරේෂන් එක අඩු හින්දා එහෙම මහන්සි වෙන එක තේරුම් නැහැ කියලා හිතෙන හින්දා අලෝණෙක් ගිරාවේ දැන් ඔන්න මෙතන ඉඳන් සරුංගලේ උඩ යන ටික තමයි තියෙන්නේ. අපේ වීඩියෝ හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අපි මේ වගේ සරුංගලකින් හම්බෙමු. සුබදස. සේරුව දාන්නෙත් අනිත් කොම්බෝ සරුංගල වලට මම අර දාලා තියෙන සේරුවම තමයි. විශේෂයක් නැහැ. විශේෂයක් තියෙනවා නම් මම සේරුව දාන හැටි දාන්න ඉන්දියේ. එහෙම විශේෂයක් නැහැ. අර කොම්බෝ සරුංගලයට දාන විදියම තමයි තියෙන්නේ. මම වීඩියෝ දාලා ඇති මොන සරුංගලයක් කොම්බෝ සරුංගලයක් ඒ දෙකේම මේ සේරුව දාන හැටි දාලා තිනවා. ඒක බලාගෙන සේරුව දාන්න දන්නේ නැත්නම් දාන්න